අදත් එකතු වෙලා රුවන්ස් බ්‍රෝ YouTube channel එකත් එක්ක. ඉතින් හැමෝටම සුබම සුබ නත්තලක් වේවා කියලා මුලින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ස්මාර්ට් ස්පීකර් එකක් ගැන. ඉතින් මේක අපේ අතට ගොඩක්ම පහසු විදිහට අතේ රඳව ගන්න පුළුවන් විදිහට තමයි මේ ස්මාර්ට් ස්පීකර් එක නිෂ්පාදනය කරලා තියෙන්නේ. හරි, අපි දැන් මේක අන්බොක්සිං කරගන්න තමයි යන්නේ. ඉතින් ඉස්සරහාම ස්මාර්ට් ස්පීකර් කියලා ගහලා තියෙනවා. ඉතින් පිටිපස්සේ මේකේ ගහලා තියෙනවා Bluetooth NFC කියලා. ඉතින් ස්මාර්ට් ස්පීකර් කියලා ගහලා ඊට යටින් ස්පෙසිෆිකේෂන් කිහිපයකුත් සඳහන් වෙනවා. ඉතින් මේක සපෝට් කරන ඩිවයිස් කිහිපයක් තමයි මං හිතන්නේ මෙතන තියෙන්නේ. හරි, එහෙනම් අපි දැන් ඉක්මනටම මේක අන්බොක්සිං කරගමු. මෙන්න මේ විදිහට. ඉතින් මේ විදිහට තමයි මේක ඕපන් කරගන්න තියෙන්නේ. ඉතින් ගොඩක්ම හොඳ බොක්ස් එකක තමයි මේක දාලා එන්නේ. ඉතින් මේක හොඳටම ආවරණය කරලා තියෙන්නේ. ඉතින් උඩ පියනකුත් තියෙනවා. අපිට මේම පියන අයින් කරාට පස්සේ මෙන්න තියෙනවා චූටිම චූටි සුපිරිම සුපිරි Bluetooth speaker එක. ඉතින් ඊට පස්සේ අපිට මේකේ බලා ගන්න පුළුවන් කමක් ලැබෙන්නේ මේක චාර්ජ් කරන මයික්‍රෝ USB cable එක. ඉතින් මෙන්න තියෙන අපිට මේකේ හම්බ වෙලා තියෙන පවුච් එක. ඉතින් මේක ඔයා කොහේ හරි යද්දි ආරක්ෂිතව ඔයාගේ ස්මාර්ට් ස්පීකර් එක දාන් යන්න ලොකු හැකියාවක් තියෙනවා. ඉතින් අපිට මේ විදිහට මේකේ බිල්ඩ් ක්වොලිටි එක හොඳට බලා ගන්න පුළුවන්. ඉතින් මේක අතට හවු වෙන පුංචිම පුංචි ඩිවයිස් එකක්. මේකේ උඩ තමයි ස්පීකර් එක තියෙන්නේ. ඉතින් අපි දැන් බලමු මේකේ සවුන්ඩ් ක්වොලිටි එක කොහොම වෙයිද කියලා. ඉතින් ඇත්තටම මේකේ තියෙන එකයි ස්පීකර් එකයි. The truth, the money never lie, no. I'm the one, yeah. I'm the one early morning in the dawn. know you want to ride now. I'm the one, yeah. I'm the one, yeah. Hear you sick of all those other imitators. Don't let the only real one intimidate ya. See you watching, don't run out of time now. I'm the one, yeah. Ooh, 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 ooh. I'm the one, ooh, ooh. Bro YouTube channel එකට අපි යාළු ඔක්කොම ආයිබෝන් කියලා පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ YouTube video එකක් කොහොමද ඔයා ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් මෙච්චර කාල අපි එක එක ඩවුන්ලෝඩ් ඇප්ස්. ඉතින් මේකේ අපිට බෑක් සයිඩ් එකේ මේ විදිහට හොඳ පොළවට අල්ලලා තියෙන එකක් බලා ගන්න පුළුවන් කමක් ලැබෙනවා. ඉතින් ඊට පස්සේ මේකේ උඩ තමයි ඇත්තට ස්පීකර් එක තියෙන්නේ. ඉතින් මේකේ මේ සයිඩ් එකේ ස්මාර්ට් ස්පීකර් එක වගේම මේකේ පවර් බටන් එකයි මේක චාර්ජ් කරන මයික්‍රෝ USB cable එක ගහන තැනයි මෙතන බලා ගන්න පුළුවන් කමක් ලැබෙනවා. වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න ඕනේ. ඉතින් ඔයාලට මේක මිලදී ගන්න ඕනේ නම් යට ඩිස්ක්‍රිප්ෂන් එකේ මම මේකේ ලින්ක් එක දාලා තියෙනවා. ඔයාලට ඒකෙන් මිලදී ගන්න පුළුවන්, ඕඩර් කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මගේ සෝෂල් මීඩියාස් ෆලෝ කරලා නැත්නම් අනිවාර්යෙන් ෆලෝ කරන්න, සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් හැමෝටම සුබම සුබ නත්තලක් වේවා කියලා ආයි කියනවා. ඉතින් ගොඩක් ස්තුතියි මේ අවුරුද්දේ දිගටම මාත් එක්ක රැඳිලා හිටපු හැමෝටම. අදට ගිහිල්ලා එන්නම් රුවන්ස් බ්‍රෝ YouTube channel එකත් එක්ක තුනේ යාළුවෝ ඔක්කොටම.